今日も N2 の文法を勉強しましょう。 N2 の文法を勉強しましょう。 N2 です。かのように、かのように、かのようだ、かのようだ、かのように、かのようだ。මොනවා හරි දෙයක් වගේ හිතෙනවා, වගේ පේනවා. මොනවා හරි දෙයක් වගේ හිතෙනවා, වගේ පේනවා. හැබැයි ඇත්තටම එහෙම නැහැ. අපිට පේන දෙයක් අපි අර සමහර වෙලාවට කියන්නේ එයාගේ මූණ ඇපල් ගෙඩියක් වගේ කියලා. එයාගේ කන් දෙක අලියෙක්ගේ වගේ. හැබැයි ඇත්තටම එහෙම නැහැ. අන්න ඒ වගේ අපි මොනවා හරි දෙයක් වගේ පේනවා, වගේ හිතෙනවා කියලා කියනකොට කනොයෝනි, කනොයෝද කියලා කියන ග්‍රැමර් පොයින්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට 彼女の肌は、彼女の肌は雪であるかのように白いです。雪であるかのように白いです。雪であるかのように白いです。ඇයගේ ඇඟ, මෙයාගේ ඇඟ යුකි වගේ, යුකි වගේ, හිම වගේ සුදුයි, හිම වගේ සුදුයි. අන්න ඒ වගේ අපි මොනවා හරි දෙයක් යම්කිසි දෙයකට සමාන කරලා ඒ වගේ කියලා කියනකොට කනොයෝනි කනොයෝදා කියලා කියන ග්‍රැමර් පොයින්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. මේක අපි මොනවා හරි දෙයක් දැකලා ඒ වගේ කියලා කිව්වට ඇත්තටම එහෙම නෙමෙයි. හැබැයි අපි මොනවා හරි දෙයකට සමාන කරලා කියනකොට පාවිච්චි කරන්න පුළුවන්. චා මතනේ.